ආයුබෝවන් 2025 සැප්තැම්බර් 17 කියන්නේ මගේ තිබ්බ ලොකුම හීනයක් හැබෑ වෙන දවසක්. මොකද ලංකාවේ තියෙන heavily modified H300, ඒ කියන්නේ KDH මෙන්න මේ 300 මේ මොඩිෆයි කරපු එකක් තමයි. ඉතින් ඒ 300 තුනක් අපි ලංකාවට එළි දක්වන ඉතින් ලංකාවේ පළවෙනි වතාවට මම නම් හිතන්නේ මේ වගේ වාහනයක් ඉන්දියාවලවත් තියෙනවා කියලා. ඉන්දුනීසියාවල නම් මං හිතන්නේ තියෙනවා, තායිලන්ඩ් වලත් තියෙනවා. ඉතින් ලංකාවේ පළවෙනි වතාවට මං කියන්නේ මේ වගේ වාහනයක් රිලීස් කරනවා. ඉතින් ලොකු ලොකු කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා එනවා, ලොකු බිස්නස්මන්ස්ලා එනවා. 17 වෙනිදා ඉතින් ලොකු ඉවෙන්ට් එකක් තියෙනවා. ඉතින් ඒකට මගේ හීනයක් හැබෑ වෙනවත් එක්ක මම කියනවා මගේ මේ වීඩියෝස් බලන කට්ටියගෙත් හීනයක් හැබෑ කරන්න මං හරි ආසයි. ඉතින් මං වීඩියෝස් දාන්න පටන් ගත්ත දවසේ ඉඳලා මාත් එක්ක හිටපු ඔක්කොගෙම 10 දෙනෙක්ට මං ආරාධනා කරනවා මෙන්න මේ ලක්ෂරි ග්‍රෑන්ඩ් ඉවෙන්ට් එකට එන්න කියලා. ඉතින් ඒ 10 දෙනාව තෝරන්නේ මෙහෙමයි. මේ වීඩියෝ එක දානවා මං, ඒ කියන්නේ අද 14 හවස මං දානවා. ඒ කියන්නේ අද හවස මං දානවා. දාලි වෙලා කරන්න තියෙන එකම දෙයයි මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මං හෙට හවස වෙද්දි මං තෝරනවා. මං ඒකෙත් වීඩියෝ එකක් අරන් එන්නම් කොහොමද තෝරන්නේ කියලා. ඉතින් ඒ 10 දෙනාව තෝරලා ඉවරලා FB එකෙන්, FB එකෙන් 5යි, TikTok එකෙන් 5යි තෝරනවා. තෝරලා ඉවරලා ඔයාලට මං පර්සනල් මැසේජ් එකක් දානවා. ඔයාලගේ ඉන්විටේෂන් කාඩ් එක. ඉතින් එන්න අපේ ඉදිරියෙන් කුෂාන් පස්යාලේ බ්‍රාන්ච් එකට මෙන්න තියෙන ඉන්විටේෂන් එක. ඉතින් මම කමෙන්ට් දාන්න හැමෝටම good luck. අපි 17 සෙට් වෙමු. Edirisinghe cushion works පුද්ගලික සමාගම, නුවර පාර, නිට්ටඹුව.